Hello guys, ඉතින් welcome back to our YouTube channel. ඉතින් අද අපි යනවා කිඹුලාවල street foods කන්න කියලා. ඉතින් මේ පැත්තට ගිහින් බලමු මොකද වෙන්නේ කියලා. අද අපිත් එක්ක ඉන්නවා හේමනංගි, එතකොට අපේ අකිල වල්ලි. ඉතින් ඒ දෙන්නත් එක්ක අපි යන්නේ. යාළුවෝ කායි. This garlic bread එක ගන්න පුළුවන් වෙන්නේ. garlic bread තියෙනවා මේක දැන්. ඔව්. garlic bread එක මාරු ගන්න. ඔය පානෙම ගන්න බෝකරි විපරි කොළ කරි මතිය. අපි පොඩි නවමත් දාලා බලුවොත් මොනවද අපිට කන්න දෙන්නේ කොහොමද ගණන්. ඉතින් ඇත්තටම බාදී එතන කියන ගණන් මාරම අඩුයි. අපිට කැමරා ජාති ගොඩක් ගන්න පුළුවන් වුණා. ඉතින් බලමු මොනවද අපි ගන්නේ, මොනවද තියෙන්නේ, කොහොමද ප්‍රයිස් කියලා ඉස්සරහට. මේ සෑන්ඩ්විච් එකද? ඔව් සෑන්ඩ්විච් එක 10යි. 10යි. ඒක මොනවද දාලා තියෙන්නේ? දාලා චිකන් දාලා බ්‍රෙඩ් ඇන්ඩ් රොටි කියලා. හා හා. මීඩියම් එකක් දෙන්න. අයිස් මරින්ද දාලා. අර මේ එකක් ගමුණු ෆෝන් එක මේක බැදලා මේ බංගු කරපු ආදිකේ බලන්නේ ඒකෙන් try කරන්න ගත්තා ෆෝන් ෆෝන් එක. අයි ෆෝන් එක උඩ මේකත් එක්කම ඒක කෑම මම දැන් මොනවද ගන්න එකේ? අතන තියෙන garlic bread. ගොඩක් කන්නත් බෑ මේක. ආයියක් ගන්න. ටයිටි එක ගන්න. garlic bread එක කන්න බැරි නම් කච්චර මසාලා ගන්න දෙන්න මේක ස්ටෆ් කරලා. ඉන්න සමාලේ. මොනවද? මේ garlic bread එක උද්ද නැද්ද? මේ බර්ගර් තියෙනවා. ඩබල් චිකන් බර්ගර්, කට්ලරි, හොට් ඩොග්. ඕකේ නේද? යටින් බලන්නේ. සරල්ද? මේ රස තමයි ආවේ. කොහොමද තමයි?
200 නේ. රයිස් කියන කොත්තු කියන බීෆ් කොත්තු සම්මැලි නෝ බර්ගර් රෝස්ට් එකේ රයිඩි තියෙන්නේ බාර්බිකියු චිකන් Bye.